අපි එහෙනම් පොඩි සින්දුවක් ගමු. හරි හරි රියල් මොහිනී. කොහෙද ගියේ? පස්සේ ඔන්න මං ආවෝ. ආ. ආ මෝහිනී ආයේ ඇවිල්ලා. හ්ම්. සින්දුවක් කියන්නද පොඩි එකක්? ආ කියන්න කියන්න. මල් මල් විලේ රොන් සොයා ඇයි ගියේ? ඇයි මේ තරම් වේදනා ආදරේ? කුසුමක් වුණේ අපගේ සෙනෙහේ, කඳුලක් වුණා ඔබ මගේ ජීවිතේ. මල් මල් විලේ රොන් සොයා ඇයි ගියේ? සඳ තාරකා මල් පිපෙනා රැයි, රිදවුම් ගෙන සීත රෑ තුන් යමේ. මගේ මේ සුසුම් ඔබ හට ඇඳේ නම්, මතු දා දිනේ වා සැනසුම් පවන්. මල් මල් විලේ රොන් සොයා ඇයි ගියේ? ඇයි මේ තරම් වේදනා ආදරේ? කුසුමක් වුණේ ඇයි අපගේ සෙනෙහේ? කඳුලක් වුණා ඔබ මගේ ජීවිතේ. හරි. ලස්සනයි අයියේ. අයියෝ එක්කෙනයි ඉන්නේ තාම. ඒකනේ. දැන් මං හෙට නැත්තම් වැඩට යනවා. එතකොට ලයිව් එක දාන්න හම්බෙන්නේ නෑ. ආ එහෙමද? එහෙනම් නිවාඩු දවස්වල සෙට් වුණේ එතකොට. ඔව් නිවාඩු දවසක් දානවා. හරි හරි එල එකෙන්. හෙට අවසාන ලයිව් එක. අද කවුශිත් නෑ හැබැයි. ඇයි? ආවේ නෑ නේ තාම. ආ ලයිව් එකට ආවේ නැද්ද? ඔව් නේ තාම නෑ. පස්සේ මං සින්දුවක් කියනවා පොඩි එකක්. මමද? ඔව්. පොඩි කෑල්ලක් කියනවා මොකක් හරි. හරි හරි. මේ සින්දු හැන්දෑව පසින්දු FM සින්දු හැන්දෑවත් සමග ඔබ මේ රැඳී සිටින්නේ. ලයික් එකක් කමෙන්ට් එකක් දාගෙන යන්න, සබ් එකකුත් දීගෙන යන්න මේ පසින්දු මන්ද. එහෙනම් අපි යමු සින්දුවකට. අලුතෙන් එන හැමෝම එකතු වෙන්න සින්දුවක් අහන්න අපි පුළුවන් විදිහට සින්දුවක් කියමු. ඔන්න කියනවා කෑල්ලක් කියන්නම්. ආර්ය පොඩි කෑල්ලක්. මේ ඉරිදා ගිය ඉරිදා වාගේ නොවන්න. තෑගි එපා තෑගි එපා ඇවිදින් යන්න. මාගේ සිතුම් මාගේ පැතුම් සුන් නොකරන්න. ප්‍රේම සිනා දෙතොලේ නගන් ඇවිදින් යන්න. ඇවිදින් යන්න ඇවිදින් යන්න. ආදර වීණාවේ රැව් නැගුණාවේ. නැත වෙනසක් වූයේ කවුරුද කීවේ? ආදර වීණාවේ රැව් නැගුණාවේ. නැත වෙනසක් වූයේ කවුරුද කීවේ? මා ජාතික සේවේ මේ රැකියාවේ. ඒකයි මවනාවේ සොඳුරු ප්‍රියාවේ. දෑස අයාලා මූණ බලාලා කොහොමද කියලා යනු මැන අසලා ඇති. ලස්සනද? නෑ නෑ නෑ. සුපිරියා. Thank you අයියේ. හරි හරි. හරි අපි ගමු මේක. රන්වන් වත බබලන්නේ.